උන් ඉස්සර හතරයි. කිලි 24. කවුද හතර දෙනා? අර ඉස්සරහින්. කවුද ඉස්සරහින්? අර අතන ඉස්සරහින්. කෝ කොයි තුන් දෙනාද ඉස්සරහින්? අර අතන ඉස්සරහින් තුන් දෙනා. කෝ කවුද තුන් දෙනා? මෙහෙමයි මහත්තයෝ. පළවෙනි එක්කෙනාගේ නම ජයසිංහ ආරච්චිලාගේ සුජිත් කමල්. දෙවෙනි එක්කෙනාගේ නම වර්ණකුල සූර්යලාගේ ඩොන් බැසිලියන්. එතකොට මහත්තයෝ තුන්වෙනි එක්කෙනාගේ නම කේසර මුදියන්සේලාගේ ඩුවේන් රොක් ජොන්සන්. ඒකයි මං කලින්ම කිව්වේ. හා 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 හරි හරි. නංගි කොහෙටද නංගි? මට කොටුවට ටිකට් එකක් දෙන්න. ඈ නංගි මේක ඔක්කොටම දුන්නේ කොටුවට ටිකට්. මේ කොටු කොටු මේක රවුමට දුන්නා නම් මට කියන්න ඕන. බලන්නකෝ මචං. මට කොටුවට ටිකට් එකක් දෙන්න. ආ ගන්න නෝනා ගන්න ගන්න තිබාට කූල් එක පෙපර්මින්ට් එක බෝල කඩල චුවින් ගම් එකක් පොඩි එකාට සිගරට් එකක් මහත්තයාට ලොලිපොප් එකක් පොඩි එකාට සිගරට් එකක්. ආ මචෝ පොඩි උන් සිගරට් බොනවද මචෝ? මහත්තයෝ අච්චු පාන් තියෙනවා තැටි පාන් තියෙනවා රෝස් පාන් තියෙනවා ඥාන කතා තියෙනවා පාන් තිර තියෙනවා ටීවී තියෙනවා ෆ්‍රිජ් තියෙනවා බ්ලූටූත් තියෙනවා..